හරි ඉතින් අදත් සියලු දෙනාටම සුබ දවසක් වේවා. ආයුබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා වෙනදා වගේම. ඉතින් අද හම්බ වෙන්නෙත් අලුත් වීඩියෝ එකකින්. ඉතින් අද මේ වීඩියෝ එකේදී මම මූලික වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ පහුගිය වීඩියෝස් කීපයකදීම එක දිගටම ආපු එක්තරා කමෙන්ට් එකක් සම්බන්ධව. ඒ තමයි මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන්නේ මොකක්ද කියන කාරණය සම්බන්ධව මේ කමෙන්ට් එක හැම වෙලේම ආවේ. ඉතින් මං හිතන්නේ මේකට මේ පාදක වෙලා තියෙන මේ මෑත කාලීනව මේ සෝෂල් මීඩියා වල ගියපු මොකක් හරි කතාවක්. මම හරියට මේක ගැන දන්නේ නැහැ. නමුත් මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන කාරණය සම්බන්ධව මම මීට කලින් වීඩියෝ එකක් කරන්න හිතාන හිටියා දැනට සෑහෙන කාලයකට කලින්. නමුත් කොහොම හරි පස්සේ මට ඒක එච්චර කල්පනාවක් වුණේ නැහැ. නමුත් දැන් තමයි මේ වීඩියෝ එක කරන්න හොඳ වෙලාව. ඉතින් අද මේ වීඩියෝ එකේදී මම මූලික වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකද්ද මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන්නේ කියන කාරණය සම්බන්ධව. ඉතින් මීට කලින් මම ගැන මීට සෑහන කාලකට කලින් කරා ග්‍රාස් ට්‍රිමර්ස් මද 2 ස්ට්‍රෝක් ග්‍රාස් ට්‍රිමර්ස් සම්බන්ධ එක්තරා වීඩියෝ එක. අන්න එතෙන්දි තමයි මට ඕනි වුණේ මෙන්න මේ එන්ජින් ෆ්ලඩින් ගැන කතා කරන්න. මොකද මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන එක ලොකෝටම බලපාන එන්ජින් එකක් තමයි ඔය 2 ස්ට්‍රෝක් පෙට්‍රල් එන්ජින් කියලා කියන්නේ. ඉතින් මේ 2 ස්ට්‍රෝක් පෙට්‍රල් එන්ජින් වැඩි සම්භාවිතාවයක් දක්වනවා එන්ජින් එක ෆ්ලඩ් වෙන්න. ඉතින් ඒ ෆ්ලඩ් වුණාට පස්සේ එන්ජින් ස්ටාර්ට් කරගන්න අමාරුයි. ඒ වගේ ලොකු කතන්දර ටිකක් එනවා. නමුත් කෙසේ වෙතත් අපි මේ වීඩියෝ එකේදී බලමු මොකද්ද මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන්නේ කියන කාරණය සම්බන්ධව. ඉතින් මගේ නම අචිත බෝධක. මම මෝටර රථ ඉංජිනේරු විද්‍යාව පිළිබඳ උපාධිධාරියයි. ඉතින් මේ වෙනකොට මම වර්ක්ෂොප් එකක් කරගෙන යනවා. පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ සෝෂල් මීඩියා ලින්ක්ස්. ඔයගලන්ට ගිහලා ෆලෝ කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයා රත්නපුර ප්‍රදේශයට ඉන්න කෙනෙක් නම් යම්කිසි රථවාහන හෝ මෝටර්සයිකල් වල යම්කිසි අලුත් වැඩියක් කරගන්න අවශ්‍ය නම් පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ contact details සහ workshop location එක. ඒව හරහා මාව සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි බලමු මොකද්ද මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන මේ කාරණය මොකද්ද කියවෙන්නේ කියන දේ සම්බන්ධව. ඉතින් දැන් එන්ජින් එක ෆ්ලඩ් වෙනවා කියන එක ගැන කතා කරන්න කලින් අපිට කතා කරලා යුතු කාරණා කීපයක් තියෙනවා එන්ජින් සම්බන්ධව. දැන් මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන එක පෙට්‍රල් හෝ ඩීසල් කියන මේ එන්ජින් දෙකටම වෙන්න පුළුවන් දෙයක්. නමුත් මේකෙන් වැඩිපුරම මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන කතාව බලපාන්නේ පෙට්‍රල් එන්ජින් වලට. ඉතින් ඒ පෙට්‍රල් එන්ජින් වල දැන් පෙට්‍රල් එන්ජින් ගත්තොත් අපිට EFI සහ කාබියුරේටඩ් කියලා මේ එන්ජින් ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් පෙට්‍රල් එන්ජින්. ඒකනොත් කාබියුරේටඩ් එන්ජින් වලට තමයි මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන එක ලොකෝටම බලපාන්නේ. ඒකින් කියන්න EFI එන්ජින් ෆ්ලඩ් වෙන්නේ නැහැ කියන එක. EFI එන්ජින් ෆ්ලඩ් වෙන වෙලාවල් තියෙනවා. ඒක ගැන අපි ඉස්සරහට කතා කරමු. සහ ඩීසල් එන්ජින් කොහොමද ෆ්ලඩ් වෙන්නේ කියන කාරණය සම්බන්ධව. ඉතින් මූලික වශයෙන්ම මේ ඉදිරියේදී මම මේක විස්තර කරගෙන යන්නේ කොහොමද කාබියුරේටඩ් 4 ස්ට්‍රෝක් පෙට්‍රල් එන්ජින් වලදී මේ ෆ්ලඩ් වීම කියන එක වෙන්නේ කියන එක මූලික කරගෙන තමයි මේක ඉස්සරහට මම පැහැදිලි කරගෙන යන්නේ. දැන් අපි එන්ජින් එකක් ගත්තට පස්සේ විශේෂයෙන්ම ගත්තොත් පෙට්‍රල් එන්ජින් එක. පෙට්‍රල් එන්ජින් එකකදී අපි නිතරම කතා කරන දෙයක් තමයි මේ ඉන්ධන වායු මිශ්‍රණය. එහෙම නැත්නම් එයාර් ෆියුල් මික්ස්චර් එක කියලා කියන කාරණය. ඒ කියන්නේ හැම ඕනම වෙලාවකදී පෙට්‍රල් එන්ජින් එකක එන්ජින් එක තුල නිසියාකාර දහනයක් සිද්ධ වෙන්න නම් ඒ එන්ජින් එකට අදාළ වෙන නිවැරදි ඉන්ධන වායු මිශ්‍රණයක් තියෙනවා, නියමිත අනුපාතයක් තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් ඕනම පෙට්‍රල් එන්ජින් එකක එන්ජින් එක ඇතුලේ කාර්යක්ෂම දහනයක් සිද්ධ වෙන්න නම් එහෙම නැත්නම් නිසියාකාර දහනයක් සිද්ධ වෙන්න නම් වාතය සහ ඉන්ධන එහෙම නැත්නම් පෙට්‍රල් අතර 14.7ට එකක අනුපාතයක් තියෙන්න ඕනේ. මේක තමයි පෙට්‍රල් එන්ජින් එකක 4 ස්ට්‍රෝක් පෙට්‍රල් එන්ජින් එකක තිබිය යුතු ඉන්ධන වායු මිශ්‍රණයේ අනුපාතය. දැන් මෙතෙන්දී අපි කතා කරන්නේ ඉන්ධන වායු මිශ්‍රණයක්නේ. ඉන්ධන වායු මිශ්‍රණයක් ගත්තට පස්සේ අපි දන්නවා දැන් පෙට්‍රල් ඉන්ධනය කියලා කියන්නේ ද්‍රවයක්. එතකොට වාතය විදිහට මෙතෙන්දී අපි සලකන්නේ වාතයේ තියෙන ඔක්සිජන්. මොකද දහනයට අවශ්‍ය වෙන්නේ වාතයේ තියෙන ඔක්සිජන්. එතකොට දැන් ඔක්සිජන් කියන්නේ වායුවක්, පෙට්‍රල් කියන්නේ ද්‍රවයක්. ඉතින් ද්‍රවයකුයි වායුවකුයි කවදාවත් මිශ්‍ර වෙලා අවසානයේදී වායුමය මිශ්‍රණයක් හදන්නේ නැහැ. ඒ විදිහට වායුමය මිශ්‍රණයක් හදන්න නම් මේ කියන ද්‍රව ඉන්ධනය සහ වායුමය ඔක්සිජන් කියන මේ දෙක එකම භෞතික අවස්ථාවක පවතින්න ඕනේ.
ඉතින් දැන් ද්‍රවයක් මේ කැනෙ ද්‍රව පෙට්‍රල් සහ වායුමය ඔක්සිජන් ගත්තර පස්සේ මේ දෙක මිශ්‍ර වෙන්නේ නෑ ඒ දෙක ඒ තියෙන භෞතික අවස්ථාවයම තියෙන දරිව. තොට එහෙනම් අපි ඉන්දන වායු මිශ්‍රණයක් හදාගන්න නම් මූලික වශයෙන්ම මූලිකම කරන්න ඕන දෙයක් තමයි මේ ද්‍රව ඉන්ධනය වායුමය තත්ත්වයට පත් කරන්න ඕනි. ඒ කියන්නේ වාෂ්ප බවට පත් කරන්න ඕනි. අන්නේ වාෂ්ප බවට පත් කරොත් ඊට පස්සේ පුළුවන් ඒ ද්‍රව කියන්නේ වාෂ්පීකර එහෙම වායුමය තත්ත්වයට පත් වෙච්ච මේ ද්‍රව ඉන්ධනය ඔක්සිජන් එක්ක මිශ්‍ර කරලා මේ ඉන්ධන වායු මිශ්‍රණයක් හදාගන්න. මෙන්න මේ කාරණය තමයි මූලික වශයෙන්ම ඒ අදාළ වාහනේ ඉන්ධන පද්ධතියෙන් සිද්ධ කරන්න. කාබියුරේටරයක් හෝ EFI පද්ධතියක් ගත්තට පස්සේ විශේෂයෙන්ම පෙට්‍රල් වාහනයක මේ කියන ඒ වාහනේ තියෙන ඉන්ධන පද්ධතියෙන් සිද්ධ කරන මූලිකම කාර්යය තමයි මෙන්න මේ ඉන්ධන වායු මිශ්‍රණය ඒ එන්ජින් එකට හදලා දෙන එක. දැන් යම්කිසි අවස්ථාවකදී මේ ඉන්ධන පද්ධතිය මේ ඉන්ධන වායු මිශ්‍රණය සකසලා දෙන්න එන්ජිනට සකසලා දෙන්න අපොහොසත් වුණොත් ඒ ද්‍රව ඉන්ධනය එන්ජින් එකට කෙලින්ම යනවා ද්‍රව ඉන්ධනයක් විදිහට. ඒ කියන්නේ වාෂ්පීකරණයට ලක්විය යුතු එහෙම නැත්නම් වායුමය තත්ත්වයට පත්විය යුතු මේ ද්‍රව පෙට්‍රල් ඉන්ධනය එන්ජින් එකට කෙලින්ම යනවා ද්‍රව ඉන්ධනයක්ම විදිහට. අන්න ඒ අවස්ථාවකට තමයි එන්ජින් එක ෆ්ලඩ් වෙනවා කියලා කියන්නේ. ඒ කියන්නේ මේ ද්‍රව ඉන්ධන ඒ කියන්නේ වායුමය වාෂ්ප වෙලා වායුමය තත්වයට ගිහිල්ලා ඉන්ධන වායුමය මිශ්‍රණයක් හදනවා වෙනුවට මේ ඉන්ධන පද්ධතියේ තියෙන ගැටලුව නිසා ඒ ද්‍රව ඉන්ධනය ද්‍රව ඉන්ධනයක්ම විදිහට එන්ජින් එකට යනවා. එතකොට දැන් එන්ජින් එක ක්‍රියාත්මක වෙනකොට ඒ එන්ජින් එකේ තියෙන වැකියුම් එකට එන්ජින් එකට ඇදලා ගන්නේ ද්‍රවමය ඉන්ධන. ඔන්න ඔය අවස්ථාවකට තමයි අපි කියන්නේ ඒ එන්ජින් එක ෆ්ලඩ් වෙනවා කියලා. ඉතින් අපි උදාහරණයක් හැටියට කාබියුරේටර් එන්ජින් එකක් ගත්තොත් අපි හිතමු මේ කාබියුරේටර් එක යම්කිසි හේතුවක් නිසා ඕවර්ෆ්ලෝ වෙනවා කියලා. ඒ කාබියුරේටර් එක ඕවර්ෆ්ලෝ වෙනවා කියලා කියන්නේ ඒ කාබියුරේටර් එක ඇතුලේ අර පෙට්‍රල් අනවශ්‍ය විදිහට තියෙනවා. ඒ කියන්නේ පෙට්‍රල් අබන්ඩන්ස් එකක් තියෙනවා. එතකොට මේ අබන්ඩන්ස් එකක් විදිහට තියෙන පෙට්‍රල් ටික කෙලින්ම අර එන්ජින් එක ස්ටාර්ට් කරපු ගමන් එන්ජින් එකේ තියෙන වැකියුම් එකට ඒ ද්‍රවය එහෙම්මම ද්‍රවයක් විදිහට ඇදලා ගන්නවා. ඉතින් මේ විදිහට ද්‍රවයක් එන්ජින් එකට ඇදලා ගන්නවා කියලා කියන්නේ ඒ ද්‍රවය දැන් අපිට ඒ අවස්ථාවේ තර්කයක් ගන්න පුළුවන්. දැන් ද්‍රව කියලා කියන්නේ ඒ කියන්නේ ද්‍රව පෙට්‍රල් කියලා කියන්නේ හොඳ දහනය වෙන ඉන්ධනය. ඉතින් එහෙම ඉන්ධනයක් ආවා කියලා එන්ජින් එකක් ඇතුලේ දහනයක් වෙන්න පුළුවන් නේ කියලා. නමුත් දැන් ද්‍රව ඉන්ධනයක් වුණාට ඒ ද්‍රව ඉන්ධනය එන්ජින් එක ඇතුළට ඇදලා ගත්තට පස්සේ මේ ද්‍රව අවස්ථාවේ තියෙන ඉන්ධනයක් එහෙම ෂණිකව දහනය වෙන්නේ නැහැ වායුමය ඉන්ධනයක් වගේ. ඉතින් අන්නේ අවස්ථාවකදී ඒ එන්ජින් එක කෙලින්ම ක්‍රියාත්මක වෙන්නේ රිච් එයාර් ෆියුල් මික්ස්චර් එකක් යටතේ. එතකොට රිච් එයාර් ෆියුල් මික්ස්චර් එකක් යටතේ එන්ජින් එකක් ක්‍රියාත්මක වෙනවා කියලා කියන්නේ ඒ එන්ජින් එක ඒ කියන්නේ එන්ජින් එකේ ගොඩක් ඩවුන් සයිඩ් සෑහෙන ප්‍රමාණයක් එනවා. ඒ කියන්නේ රිච් එයාර් ෆියුල් මික්ස්චර් එකකින් එන්ජින් එකක් දුවනකොට එන්ජින් එකේ පවර් ලොස් එකක් වෙනවා. එතකොට අනිත් පැත්තට අපිට නිතරම බලා ගන්න පුළුවන් දෙයක් තමයි රිච් එයාර් ෆියුල් මික්ස්චර් එකදී සයිලන්සර් එකෙන් සෑහෙන කළු දුමක් එනවා. ඒ කියන්නේ මේ වැඩිපුර කාබන් එන හින්දා ඒ හැම වෙලේම සයිලන්සර් එකෙන් කළු දුමක් බලා ගන්න පුළුවන්. එතකොට අයිඩල් RPM එක නිසියාකාරව පිහිටන්නේ නැහැ. එතකොට ඊළඟට එන දෙයක් තමයි මේ ද්‍රව ඉන්ධන පිස්ටන් රිංග් සරහා පල්ලෙහාට කාන්දු වෙලා ඒ එන්ජින් එකේ එන්ජින් ඔයිල් එක්ක කලවම් වීමේ සම්භාවිතාවයක් තියෙනවා. ඉතින් මේ කියන මේ එන්ජින් ෆ්ලඩ් වීම නිසා මෙන්න මේ කියන දේවල් තමයි මේ එන්ජින් එක ප්‍රධාන වශයෙන් ඇති වෙන්න පුළුවන් දේවල්. ඒකෙන් මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන ගොඩක් සිවියර් විදියට සිද්ධ වුණා. ඒ කියන්නේ මේ එන්ජින් එකට ද්‍රව ඉන්ධන සෑහෙන ප්‍රමාණයක් එනවා. ඒ ද්‍රව ඉන්ධන වැඩි ප්‍රමාණයක් එන්ජින් එකට ලැබීම නිසා ඒ එන්ජින් එකේ මේ පිස්ටන් එක මගින් උත්සාහ කරනවා ද්‍රව ඉන්ධනයක් සම්පීඩනය කරන්න. නමුත් එන්ජින් එකක් නිෂ්පාදනය කරලා තියෙන්නේ
ඒ එන්ජින් එකගේ සම්පීර්ණ පහරයේදී ඉන්ධන වායු මිශ්‍රණයක් එහෙම නැත්නම් වායුවක් සම්පීර්ණය කරන්න. එතකොට මේ විදිහට ද්‍රවයක් සම්පීර්ණය කරන්න ගියාට පස්සේ ඒ එන්ජින් එකේ තියෙන අභ්‍යන්තර කොටස් වලට මේ ද්‍රව ඉන්ධනය සම්පීර්ණය කර ගැනීමේ හැකියාවක් නැහැ. ඒක නිසා අන්තිමට ඒ එන්ජින් එක අවසන් ගමන් යනවා පිස්ටන් කැඩිලා රොඩ් කැඩිලා එතකොට හෙඩ් එහෙම කඩාගෙන ඇවිල්ලා ඒ එන්ජින් එක අවසන් ගමන් යෑමේ හැකියාව තියෙනවා. මේ විදිහට එන්ජින් ෆ්ලඩ් එකක් සිද්ධ වුණා. ඉතින් ඔක හුඟක් වෙලාවට සිද්ධ වෙනවා. දැන් අපි ඔය එන්ජින් එක ෆ්ලඩ් වුණාට පස්සේ සාමාන්‍යයෙන් කරන්න දෙයක් තමයි ඒ අපි ස්පාර්ක් ප්ලග් ටික එහෙම ගලවලා ඒ එන්ජින් එක කීප සැරයක් ක්‍රෑන්ක් කරනවා මේ ඇතුලේ සිලින්ඩර් ඇතුලේ පිරලා තියෙන පෙට්‍රල් ටික එළියට යන්න. නමුත් සමහර අය මේ කියන මේ මොකද ඒකේ එන්ජින් එක ඇතුලේ අධික පීඩනයක් ඇති වෙන නිසා. නමුත් සමහර අය මේ වගේ අවස්ථාවලදී මේ වගේ වාහන ෆ්ලඩ් වෙච්ච වාහනය ඒ කියන්නේ අපි හිතමුකෝ කන්දක් පල්ලෙහාට වගේ තල්ලු කරලා එන්ජින් එක ස්ටාර්ට් කරගන්න හදනවා. ඉතින් ඒක කීයටවත් වෙන්නේ නැති දෙයක්. අන්තිමට එන්ජින් එකේ හෙඩ් කඩාගෙන ගෑස්කට් මේ ගලවගෙන එතකොට රොඩ් පිස්ටන් වගේ දේවල් කඩාගෙන තමයි එන්ජින් එක අන්තිමට නතර වෙන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවකට අපි කියනවා එන්ජින් එක හයිඩ්‍රෝ ලොක් වෙනවා කියලා. දැන් ගම් වතුරකට වගේ අවස්ථාවකට වාහනයක් අහු වුණාමත් ඒ විදිහට සිලින්ඩර් ඇතුළට මේ ඒ කියන්නේ කෙලින්ම එතනදී නම් එන්නේ වතුර. ඒ වතුර ඇදපු වෙලාවකදීත් අර එන්ජින් එකක් මේ පිස්ටන් එක ඇතුළට වතුර පිරීලා එන්ජින් එක හයිඩ්‍රොලොක් අවස්ථාවකට පත් වෙනවා. ඉතින් හයිඩ්‍රොලොක් කියන්නේ ඇත්තටම කීයටවත් අන්ඩර්ස්ටිමේට් කළ යුතු දෙයක් නෙමෙයි. මොකද මේ හයිඩ්‍රොලොක් වෙනවා කියලා කියන්නේ ඒක කියන්නේ සෑහෙන ෆෝස් එකක් ජෙනරේට් කරන්න පුළුවන් සංසිද්ධියක්. දැන් කොටින්ම ගත්තොත් දැන් අපි ඔය මේ බැකෝ ලෝඩර්ස් JCB වගේ ගත්තට පස්සේ ඒකේ ඒ සම්පූර්ණ ලෝ වේට් එකම උස්සන්නේ ද්‍රවයක් මගින් ඇතිගන්න පීඩනයකින්. ඉතින් ඒකෙන් හිතාගන්න පුළුවන් මේ හයිඩ්‍රොලොකින් වල කොච්චර පවර් එකක් තියෙනවද කියලා. ඉතින් ඒක නිසා කීයටවත් එන්ජින් එකක් ෆ්ලඩ් වෙච්ච අවස්ථාවකදී ඔය තල්ලු ස්ටාර්ට් දාන්න ඔය කන්දක් පල්ලෙහාට තල්ලු කරලා ස්ටාර්ට් කරන්න යන්න එපා. අන්තිමට ඉතින් එන්ජින් එක අවසන් ගමන් ගිහලා තමයි නවතින්නේ. එතකොට දැන් මේ එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන කතාව EFI පෙට්‍රල් දැන් අපි මේක කතා කරේ කාබියුරේටඩ් වාහනයකට. ඉතින් මේක EFI පෙට්‍රල් වාහන සහ ඩීසල් එන්ජින් වලට මේක වෙන්න මේ කියන සංසිද්ධිය සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒක ප්‍රධාන වශයෙන් මේ EFI සහ ඩීසල් එන්ජින් වලදී මේක සිද්ධ වෙන්නේ මූලික වශයෙන්ම ඉන්ජෙක්ටර් ලීක් වීම නිසා. ඒ කියන්නේ දැන් EFI පෙට්‍රල් වාහන වලත් අපිට ඉන්ජෙක්ටර්ස් බලා ගන්න පුළුවන්. ඩීසල් වාහන වලත් ඉන්ජෙක්ටර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් යම්කිසි හේතුවක් නිසා මේ ඩීසල් හෝ පෙට්‍රල් ඉන්ජෙක්ටර් එක යම්කිසි මැල්ෆන්ක්ෂන් එකක් ඇවිල්ලා මේ ඉන්ජෙක්ටර් එක සම්පූර්ණයෙන්ම වැහෙන්නේ නැතුව වෙනවා. ඉන්ජෙක්ටර් එක වැහෙන්නේ නැති නිසා මේ ඒ කියන්නේ මේ ඩීසල් මේ අදාළ ඉන්ජෙක්ටරේට එන මේ ප්‍රෙෂර් එක නිසා මේ ඉන්ජෙක්ටර් එකෙන් හැම වෙලේම ඒ අදාළ ඉන්ධනය ලීක් වෙන්න පටන් ගන්නවා සිලින්ඩර් එක ඇතුළට නිකම්. ඉතින් අන්නේ අවස්ථාවකොත් මේ වගේ ඉන්ජෙක්ටර් ලීක් වෙන අවස්ථාවක් කියලා කියන්නේත් එන්ජින් එකක් ෆ්ලඩ් වෙන අවස්ථාවක්. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අදාළ ඉන්ජෙක්ටර් එක රිප්ලේස් කරලා ඕ ඉන්ජෙක්ටර් එක සර්විස් කරලා ඒ ඉන්ජෙක්ටර් එක නැවත යථා තත්ත්වයට පත් කරන්න වෙනවා. නැත්නම් එහෙම වුණොත් ඒ එන්ජින් එකට අර කිව්ව සෙතේම අත් වෙනවා. ඉතින් මම කලින් කතා කරා මේ කියන එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන සංසිද්ධිය වැඩිපුරම බලපාන එන්ජින් එකක් තමයි මේ 2 ස්ට්‍රෝක් එන්ජින් කියලා කියන්නේ. මොකද මේ 2 ස්ට්‍රෝක් එන්ජින් එකක් කියලා කියන්නේ මේ 2 ස්ට්‍රෝක් එන්ජින් එකක මේ ගැන 4 ස්ට්‍රෝක් එන්ජින් එක වගේ අර ඩෙඩිකේටඩ් ස්ට්‍රෝක්ස් 4ක් නැහැ. ඉතින් 2 ස්ට්‍රෝක් එන්ජින් එක හැම වෙලේම මේ එයාර් ෆියුල් මික්ස්චර් එක මුලින්ම පිරෙන්නේ ක්‍රෑන්ක් එන්ජින් එකේ ක්‍රෑන්ක් කේස් එකට. ක්‍රෑන්ක් කේස් එක පිරුණාට පස්සේ තමයි ඒක ආපහු මේ ට්‍රාන්ස්ෆර් පෝට් එක හරහා මේ උඩ මේ පිස්ටන් එකට එන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් යම්කිසි දැනුමක් තියෙන්න ඕනේ මේ 2 ස්ට්‍රෝක් එන්ජින් එකේ ක්‍රියාකාරීත්වය තේරුම් ගන්න. ඉතින් මේ 2 ස්ට්‍රෝක් එන්ජින් ගැන මම මේ channel එකේ වීඩියෝස් කරලා තියෙනවා. නැත්නම් YouTube එකේ හරි Google එකේ හරි පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. ඉතින් මේ කියන අපි 2 ස්ට්‍රෝක් එන්ජින් එකක් අපි ඉග්නිෂන් ඕෆ් කරලා වැඩි වාර ගානක් ක්‍රෑන්ක් කරොත් එහෙම මේ එන්ජින් එක සාමාන්‍යයෙන් සෑහෙන වෙලාවකට ස්ටාර්ට් කරගන්න බැරි වෙන මට්ටමට මේ එන්ජින් එක ෆ්ලඩ් වෙනවා. ඉතින් මේක නිතරම බලා ගන්න පුළුවන් ඔය 2 ස්ට්‍රෝක් ග්‍රාස් ට්‍රිමර් 2 ස්ට්‍රෝක් ග්‍රාස් කටර්ස් එතකොට චේන්සෝ
මේ වගේ ඇග්‍රිකල්චර් ෆීල්ඩ් එක සහ ගාඩ්නින් කියන ෆීල්ඩ් ආශ්‍රිතව භාවිතා කරන මේ 2 stroke එන්ජින් භාවිත වෙන යන්ත්‍රෝපකරණවල සෑහෙන්න මේ සංසිද්ධිය බලාගන්න පුළුවන්. ඉතින් එයාගේ අවස්ථාවකදී සමහර අය මම දැකලා තියෙනවා මේ එන්ජින් එක ස්ටාර්ට් නොකර දවස් ගාණක් තියෙනවා මේක ස්ටාර්ට් කරගන්න බෑ කියලා. ඉතින් අර ටික දවසක් ගියාට පස්සේ පෙට්‍රල් ටික වාෂ්ප වෙන හින්දා මේක ටක් ගාලා ස්ටාර්ට් කරගන්න පුළුවන්. නමුත් මේ වගේ අවස්ථාවකදී මේ 2 stroke එන්ජින් එකක් ලේසියෙන්ම ස්ටාර්ට් කරගන්න නැවතත් ස්ටාර්ට් කරගන්න පුළුවන් දේ තමයි මේක තියෙන ප්ලග් එකේ කන්ඩිෂන් මේ වගේ දේවල් අපි නිසියාකාරව බලලා ඒ එන්ජින් එකේ අපි අර කියන්නේ පිස්ටන් එක හයිඩ්‍රොලොක් වෙන ගානටම ඒ එන්ජින් එක ඇතුලේ මේ ඉන්ධනය පිරලා නම් මුලින්ම කරන්න ඕනේ ප්ලග් එක අයින් කරලා ඒ පෙට්‍රල් ටික අපි සිලින්ඩරේ අයින් කරගන්න. අයින් කරගත්තට පස්සේ ආයි ප්ලග් එක හයි කරලා ඊට පස්සේ ඇක්සලරේටර් එක ෆුල් අල්ලලා එන්ජින් එක සාමාන්‍යයෙන් 10 පාරක් විතර ක්‍රෑන්ක් කරනකොට ඒ එන්ජින් එක නිකම්ම ස්ටාර්ට් වෙනවා. නැවත යථා තත්ත්වයට පත් වෙනවා. ඉතින් සරලව ගත්තොත් එන්ජින් ෆ්ලඩ් වෙනවා කියන කාරණය සම්බන්ධව තමයි මේ වීඩියෝ එකේදී මම මූලික වශයෙන්ම කතා කරේ. ඊට අමතර ටිප්ස් කීපයකට මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට දුන්නා. ඉතින් මේ ගැන ඔයගොල්ලෝ කලින් මොනවද දැනන් හිටියේ කියන එක ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ channel එකෙන් බලන්න අවශ්‍ය කරන වීඩියෝ සම්බන්ධවත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඉතින් අහපු වීඩියෝ එකේ අලුත් වීඩියෝ එකේ හම්බ වෙනකන් සියලු දෙනාට සුබ දවසක්. ආයුබෝවන්. ජය වේවා.